ආර්ගයන් සියල්ලම විදියකට දෙන්න ඕනේ කියලා. ඉතින් අපි මේ වෙලාවේ අපි අපේ පැත්තෙන් අපි කියපු කාරණාව තමයි ධර්ම විද්‍යාමත් තුන අපිට තන එකක් ප්‍රශ්න දෙකක් තියෙනවා. එකක් මානව සම්පතේ ප්‍රශ්න අනිත් එක භෞතික සම්පතේ ප්‍රශ්නය. එතන ගොඩනගගලේ බහුතරයක් 1940 ගණන් වල දෙවන ලෝක යුද්ධ සංග්‍රාම වෙලාවේ හදපු ගොඩනගගලේ තමයි ගොඩක් දේවල් තියෙන්නේ. අපි නිලමන්තම දන්නවා මේ කාරණාව සම්බන්ධව. ඒක සංස්කරණය කරගන්න තමයි අපි නඩත්තු කරගන්න විශාල බදලක් වැය කරන්න සිද්ධ වෙනවා. ඒක සායේ ගොඩනගගලේ පහසුකම් ලබා දෙනවනේ. අපේ ඊළඟ ප්‍රශ්නේ තමයි එතන තියෙන මානව සම්පත. උදාහරණයක් විදිහට මම කලින් කිව්වා එතන නේවාසිකයන් 500ක් විතර ඉන්නවා. මේ 500ක් සඳහා 80ක 90ක කාර්ය මණ්ඩලයක් විතර ගණන්වත් ස්ථාපිත වෙලා තියෙන කම සභාපතිතුමනි. අපේ ලංකාවේ තියෙන මේ වගේ නිවාස දෙකයි අනිත් නිවාසය රුගේකොඩ ගංගොඩ විල. මේ නිවාසයේ 200යි මේ 200ක 100කට ආසන්න කාර්ය මණ්ඩලයක් තියෙනවා. 80 ගානක 90 ගානක කාර්ය මණ්ඩලයක් තියෙනවා. ඒක නිසා කාර්ය මණ්ඩලය අනුමත කරගන්න ඒ අවශ්‍ය භෞතික සම්පත් ලබා දෙන්න පුළුවන් නම් ඒක මිනිසුන්ට සනසෙල්ලේ ජීවිතයේ අවසාන කාලය හොඳින් ගත කරන්න පුළුවන් මධ්‍යස්ථාන බලපත් කරන්න අපිට පුළුවන්කම ලැබෙයි කියලා විශ්වාස කරනවා. අපි දන්දන සිල්පදන අපේ නවක මන්ත්‍රීතුමා ඊයේ කතා කරද්දී කාරණා ගණනාවක් කතා කරා. එතුමා කතා කරපු ප්‍රධාන කාරණාවක් අධ්‍යාපන අමාත්‍යංශයක් ක්‍රීඩා අමාත්‍යංශයක් එක මඩපිලවලට ලැබිලට යන්න ඕන කියලා. අපි සඳහා ගියවෘත්තේ අපි අමසරණ පටන් ගත්ත විසේ මධ්‍යම රජයේ ක්‍රීඩා අමාත්‍යංශ අධ්‍යාපන අමාත්‍යංශත් ඒකාබද්ධව කටයුතු කරන ගමන්ම පළාත් අමාත්‍යංශත් ඒකාබද්ධව කටයුතු කරන්න. මධ්‍යම රජයේ ක්‍රීඩා අමාත්‍යංශයේ තමයි ඉතිරි සාකච්ඡාවලදී එදා අවශ්‍ය මැදිහත්වීම ලැබිලා තියෙනවා. අපිට ඉදිරි කාල සීමාවල විශේෂයෙන්ම මොකද පාසල් පද්ධති තුල ක්‍රීඩකයන් ක්‍රීඩාවට ආවොත් තමයි සමාජවල ක්‍රීඩකයන් වෙන්නේ. පාසල් තුල ක්‍රීඩකයන් ක්‍රීඩා පිළිවෙල එන්නත් නැත්නම් ක්‍රීඩකයන් බිහි වෙන්නත් නැත්නම් ක්‍රීඩා සමාජ සහ රටට ක්‍රීඩකයන් බිහි වෙන්නේ නැහැ. ඒක නිසා පාසල් පද්ධති තුල අධ්‍යාපන අමාත්‍යංශ සමග ඒකාබද්ධ වෙලා මේ සඳහා වැඩි අවධානයක් යොමු කරන ප්‍රතිමාගේ මැදිහත්වීම ඔබතුමාගේ අදහස ක්‍රියාත්මකව බලාපොරොත්තු වෙනවා. ඒ වගේම ප්‍රතිමා සඳහන් කරලා තමයි වැදගත් කාරණාවක් ක්‍රීඩා නිලධාරී ක්‍රීඩා ගුරුවරු මේ සියල්ල ඒකලාශය කරලා උන්ටම ආකල්පනේ වෙනසක් ඇති කරන්න කටයුතු කරන්න බල පැහැදිලි ඇත්ත. මොකද තමන්ට බැරිච්ච විශේෂ උදාහරණයක් විදිහට අපේ අමාත්‍යංශයේ දින නිලධාරීන්ගේ වගකීම ශ්‍රේෂ්ඨ රාජකාරී එමුනන්න කාර්ය රාජකාරී වඩා ක්‍රීඩකයන් හොයාගෙන ඔවුන් සංවර්ධනය කිරීම තමයි ඔවුන්ගේ ක්‍රීඩා නිලධාරී පිටරෝගේ වගකීම. පාසල ක්‍රීඩා ගුරුවරයෙක් වගකීම ඔවුන්ට බැරිච්ච විෂය ඒ සාරික අධ්‍යාපන විෂය හරියාකාර උගන්වන විභාග සමත්කිරීම විතරක් නෙවෙයි මොකද ක්‍රීඩක ක්‍රීඩිකාවන් අඳුනාගෙන ඕන් සමාජගත කිරීම එක. ඒක නිසා මේ දෙකොල්ලම එකට වැඩ කරොත් තමයි හොඳ ක්‍රීඩා සංස්කෘතියක් පිළිගන්න අපිට පුළුවන්කම ලැබෙන්නේ. අපි විශ්වාස කරනවා ඉදිරියේදී සඳහා අවශ්‍ය විද්‍යාත්මක ලබා දෙන්න ඕන කියලා. පන්දිත් මුලසිං මන්ත්‍රණා විශේෂයෙන්ම අපි අමාත්‍යංශ විශේෂ ක්‍රීඩකෙ විදියට ක්‍රීඩා අමාත්‍යංශ ක්‍රීඩක නිලධාරියෙක් විදියට ක්‍රීඩා උපදේශකවරයෙක් විදියට මේ සම්බන්ධව වැදගත් කාරණාව සඳහන් කරලා ක්‍රීඩාවට වෙන් කළ දෙන මුදල් අඩු වෙලායි කියලා. මොකද මම ගරු ප්‍රධාන අමාත්‍යතුමා වාර්ෂික මුදල් ප්‍රකාශය කියනකොට මම අහගෙන ඉන්නකොට ක්‍රීඩා අමාත්‍යංශ වෙන් වෙච්ච මුදල් ප්‍රමාණය මිලියන 18ක් කියලා තමයි මුතුමා සඳහන් කරේ. මගේ මතකයේ තිබුණේ මගේ ඔළුවට ආවා මොකද අපි කැබින් මණ්ඩලයේ හැර අපි සාකච්ඡා කරනකොට අපිට ලැබිච්ච තොරතුරු පත්‍රික අනුව මිලියන 28ක් එක් කරන්න පොරොන්දු වුණා. මිලියන 28ක්. නමුත් මහමැතිතුමා එවෙලේ කතා කරන මම නියෝජ්‍ය මුදල් ලේකම්තුමාගෙන් අහුවා ඒක වැරදීමක් කිව්වා මහමැතිතුමා සඳහන් කළ වැරදීමක් කියලා. මා හිතනවා තමයි මහමැතිතුමනේ ගිය අවුරුද්දේ මිලියන 22ක් ඒ සඳහා ලැබුණා. අපිට මේ මිලියන 22 තුලක් කරන්න දෙවල් නැහැ. වියන්ත මන්තුමා කිය 10 10 10 10 දෙන්න කියනවා අපිට එහෙම දෙන්න තියා අඩුව ගන්න බෝලයක් ගෙට් එකක්වත් අලුතෙන් දෙන්න කම වේදයක් නැහැ මේ කියන මුදල් ප්‍රමාණය තුල එක්සා මනිතනවා ඒ වැරද්ද නිවැරදි කරලා අඩුව දෙක රයි කරලා ප්‍රධාන මාතුමා ඒ ලැබෙන්න යෝජිත මිලියන 28ක් ලැබෙනවා නම් යම් වැඩ ප්‍රමාණයක් අපිට ගන්න පුළුවන්කම ලැබෙයි කියලා විශ්වාස කරනවා විතර දඩංගර වර්ග මාතුමා කාරණා ගණනාවක් සඳහන් කරා එතුමා අපි අමාත්‍යන් සජීක්ෂණ මන්ත්‍රීවරයෙක් විදියට විශේෂ මෙතුමාට පැවරිච්ච විෂය පරිවාහකාර ළමා ආරක්ෂක දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂක මන්ත්‍රීවරයා විදියට එතුමා තමයි වැදගත් කාරණා සඳහන් කරලා විශේෂ ආබාධ තරුණයන් සම්බන්ධව ඔව් අපිට විශාල ප්‍රශ්නයක් තියෙනවා ආබාධ තරුණයන් විශාල ප්‍රමාණයක් සමාජයේ ඉන්නවා අද රටේ ජනගහනයේ 8%ක් විතර ආබාධිතය ඒකනොත් ආබාධ තරුණ බිම ජනගහනය වැඩි යුද්ධ තියෙන වෙලාව යුද්ධයෙන් හානි වත් වෙනවා වගේම මෑත කාලේ මේ තරුණ ලියනතුරු සීසන නිසා ලියනතුරු මාපියාව නිසා ලියනතුරු හේතුවාචකය නිසා දැවැන්ත ප්‍රමාණයක් මේ සමාජයට එකතු වෙනවා ආබාධිතයන් විදියට ඒකෙන් වැඩි බහුතරයක් තරුණයන් ඒක නිසා ඒ තරුණයන් මෙන්න මේ නම් වර්තමාන ප්‍රමාණයක් ක්‍රියාත්මක කරන අපි අදහස් කරලා තියෙනවා අපිට තියෙන බාධා විශේෂයෙන්ම ආබාධිතයෙක් වෙනුවෙන් අඩු ආදායම් ආබාධිතයෙක් වෙනුවෙන් හොඳ කකුලක් ඒ කුදේම පාදයක් ලබා දෙන එක අපිට ප්‍රශ්නයක් මොකද අපිට තියෙන සම්පත් ප්‍රමාණවත් වෙන්නේ නැහැ ඒ සඳහා කර්මදාන මාතුම ඇතුළු මේ සභාවෙත් අවධානය යොමු කරනවා අපිට ඒ සඳහා අවශ්‍ය මැදිහත්වීමක් ලබා දෙන ක්‍රමවේදයන් නිර්මාණය කරන්න පුළුවන් නම් ඕන සඳහා අපිට මැදිහත්වීමක් වෙන්න පුළුවන්කම ලැබෙවි කියලා ඒ වගේම වැඩසටහන් ගණනාවක් එතුමා සඳහන් කරපා ගන්න නරේන්ද්‍ර මන්ත්‍රීතුමා ක්‍රීඩා සමාජ විසංගාන කිරීම අපේ හඳා මැදිහත්වීමක් කළා කියලා සාම්ප්‍රදායික නොවන ක්‍රීඩා විශේෂයෙන්ම අපිට ජනප්‍රිය ක්‍රීඩා වලට වඩා තවත් අපිට අධ්‍යාත්ම ක්‍රීඩා රාශියක් තියෙනවා විශේෂයෙන්ම පිහිනුම් වගේ ක්‍රීඩා එසම් ඒ වගේ බරපන් කරන ක්‍රීඩා එසම් යගෙන් ජිම්නාස්ටික් වගේ කාණ්ඩ ගන්න රටේ තියෙන තරගයේ සබරණාවක් තියෙනවා අපිට අධ්‍යාත්ම ක්‍රීඩා